ප්‍රමාණය බිඳුව කරලා විලුප්ත කරනවා උපරිම ඉල්ලුම් නීතිය. සැපයුම් සමීකරණේ සැපයුම් ප්‍රමාණය බිඳුව කරලා විලුප්ත කරනවා. එයා කවුද? අවම සැපයුම්. මොන ඉල්ලුම් නම් තරම් තියෙනවා? අනම් ඉල්ලුමක් තියෙනවා. දැන් නම් මේකේ අනම් ඉල්ලුමක් තියෙනවා නම් අපි කියනවා පැනවීම සම්ප්‍රදායිකයි. නම් ඉල්ලුමක් තියෙනවා නම් සම්ප්‍රදායිකයි. දැන් නම් මේ නම් තාපයන් ඕනද? ඕනද?